සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඕගොල්ලෝ කවදා හරි හිතලා බලලා තියෙනවද කොහොමද මේ අපි කන ටිපි ටිප් ඊට පස්සේ පාස්ටා ಜಾති නූඩල්ස් ඊට පස්සේ ඔය තියෙන බ්‍රෙක්ෆාස්ට් සීරියල් ඔන්න ඔය වගේ දේවල් හදන්නේ කොහොමද කියලා හිතලා තියෙනවද? කොහොමද ඒකේ ඇවිල්ලා තියෙන කහ පාට ලා කහ පාට ටෙක්ස්චර් එක ගන්නෙ කොහොමද කියලා ඔයගොල්ලෝ හිතලා බලලා තියෙනවද? හරි. හිතුවේ නැත්නම් අද අපි බලමු කොහොමද ඒවා මොන process එකෙන්ද මොන food process එකද ඒකට භාවිතා කරන්නේ කියලා. ඒකට භාවිතා කරන food processing method එක තමයි extraction. මොකක්ද? extraction. extraction කරන food processing method එකෙන් තමයි අපි මේ කන pasta, ඊට පස්සේ noodles, breakfast cereals, ඊට පස්සේ ඔය tippy tip ඔන්න ඔය කියන ಜಾති ටික හදන්නේ extraction කියන food processing method එකෙන්. එතකොට extraction method එකට දානකොට extraction කරනකොට අපි raw materials ගන්නවානේ. දැන් හිතන්නකෝ අපි noodles හදන්න යන්නේ. noodles හදනකොට අපිට වැඩිපුරම ඕන වෙන්නේ පිටිනේ. එතකොට මේ කියන පිටි ಜಾති ටික අපි පිටි එකක් හෝ වර්ග දෙකක් මික්ස් කරනවානේ. එතකොට අදාළේ ගන්න පිටි ಜಾතිය අපි මුලින්ම කරන්නේ මික්ස් කරනවා. ඊට පස්සේ ඒ මික්ස් කරලා අවශ්‍ය විදිහට වතුර දාලා දාන තියෙන ingredients ටික ඔක්කොම දාලා මික්ස් කරලා ඊට පස්සේ අපි ඒක කුක් කරනවා. කියන්නේ උයනවා අපි. ඒ ඉව්වට පස්සේ ඉව්ව කියන්නේ ඒක රත් කරනවා හරි මොකක් හරි ඒ කරන දේ කරනවා. ඒ මැෂින් එකෙන්ම ඊට පස්සේ කරන්නේ අපි ඒ අදාළ ෂේප් එක හදනවා. ඒ කියන්නේ අපි දැන් පාස්ටා වල තියෙන එක ෂේප් එකක් ඊට පස්සේ නූඩල්ස් වල තියෙන තව ෂේප් එකක් බ්‍රෙක්ෆාස්ට් සීරියල් වල තියෙන තව ෂේප් එකක් අන්න ඒ කියන જાතියේ එක එක ආහාරයට ගැලපෙන ෂේප් එක අපි ඊළඟට හදාගන්න එක තමයි කරන්නේ මේ එක්ස්ට්‍රැක්ෂන් කියන ප්‍රොසීඩියර් එක යටතේ. එතකොට අපි හිතුවොත් එහෙම ඇයි මේ එක්ස්ට්‍රැක්ට් කරන කෑම જાති වලට මෙච්චර හොඳ ඉල්ලුමක් තියෙන්නේ කියලා මේවා ready to eat ඒ කියන්නේ ගත්ත ගමන් කන්න පුළුවන් ආහාර තියෙනනේ ඔය ටිපි ටිප් જાති ඊට පස්සේ බ්‍රෙක්ෆාස්ට් සීරියල්ස් ಜಾති ඔන්න ඔය දේවල් ගත්ත ගමන් කන්න පුළුවන් මට්ටමේ තියෙනවානේ. අන්න ඒ වගේ එන්න එහෙම කන්න පුළුවන් ಜಾති මේ එක්ස්ට්‍රැක්ෂන් කියන මෙතඩ් එකෙන් අපිට හදන්න පුළුවන්. ඊට පස්සේ තව මේකෙන් වෙන ඇඩ්වාන්ටේජ් එකක් තමයි මේකේ ඩෙන්සිටි එක හරිම අඩුයි. ඒ කියන්නේ මේවැය තියෙන බර. ඒ කියන්නේ දැන් පාස්ටා එකක් ගත්තොත් එහෙම දැන් පාස්ටා එක මෙන්න මෙච්චරක ප්‍රමාණයකින් තියෙනවා කියන්නකෝ. දැන් මෙන්න මේ හැඩේ තියෙන පාස්ටා තියෙනවා. එක එක හැඩේ පාස්ටා තියෙනවානේ. එතකොට අන්නේ පාස්ටා වල ප්‍රමාණයට අනුව ප්‍රමාණයට සාපේක්ෂව ඒවැය තියෙන බර ඊටාම අඩු මට්ටමකනේ තියෙන්නේ. එතකොට මේකේ ඩෙන්සිටි එක අඩුයි කියන්නේ අන්න ඒක. ඒ කියන්නේ මේවා හැන්ඩල් කරන්න මේවා එහෙම ගෙනියන්න හරිම ලේසි. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මේ එක්ස්ට්‍රැක්ෂන් කියන ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එකේ තියෙන ආකාර මොනවද කියලා අපිට බේසිකලි ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් එක්ස්ට්‍රැක්ෂන් කියන මෙතඩ් එක ප්‍රධාන ආකාර දෙකකට වෙන් කරන්න පුළුවන්. ඒ දෙක මොනවද කියලා බැලුවොත් එහෙම hot extraction සහ cold extraction කියලා අපිට ප්‍රධාන කොටස් දෙකකට මේක වෙන් කරලා දක්වන්න පුළුවන්. එතකොට hot extraction කියන්නේ මොකක්ද කියලා බැලුවොත් එහෙම hot extraction එකෙන් වෙන්නේ සෙල්සියස් අංශක 100ට වඩා වැඩි උෂ්ණත්වයක් දීලා තමයි මේක food process කරන්නේ. ඊට පස්සේ cold extraction එක බැලුවොත් එහෙම ඔයගලන්ට දැන් තමයි තේරෙනවා food process කරන්නේ 100ට සෙල්සියස් අංශක 100ට වඩා අඩු උෂ්ණත්වයක් ලබා දීලා තමයි cold extraction method එක ක්‍රියා කරන්නේ. එතකොට hot extraction එක ගැන අපි තවදුරටත් බැලුවොත් එහෙම මේකෙදි කරන්නේ ප්‍රධාන වශයෙන් මේකේ ඉන්න අහිතකර microorganisms ලා ඉවත් කරනවා. ඊට පස්සේ enzyme ටික අක්‍රිය කරනවා. වැඩිපුර තියෙන moisture content එක ඉවත් කරනවා. ඔන්න ඔය කියන දේවල් තමයි මේ hot extraction method එකෙන් සිද්ධ කරන්නේ. එතකොට මේක hot extraction නේ. ඒ කියන්නේ මේක හරිම වේගයෙන් සිද්ධ වෙන rapid ක්‍රියාවලියක් තමයි මේ hot extraction method එක කියලා කියන්නේ. එතකොට මේ extraction කියන method එක use කරලා නිෂ්පාදනය කරන ආහාර අපිට පුළුවන් ප්‍රධාන ආකාර තුනකට වෙන් කරන්න. ඒ කියන්නේ sugar based extracted food, ඊට පස්සේ cereal based extracted food, ඊට පස්සේ protein based extracted food. ඒ කියන්නේ මේ extract කරලා ගන්න foods ටික, ඒ කියන්නේ ආහාර ටික extraction කරන කියන method එක යොදා ගන්න ආහාර අපිට ප්‍රධාන ආකාර තුනකට දක්වන්න පුළුවන්. ඒ කියන්නේ සීනි ආශ්‍රිතව නිෂ්පාදනය කරන එක්ස්ට්‍රැක්ෂන් කරන ෆුඩ් ඊට පස්සේ
සීරියල්ස් ඒ කියන්නේ ඔය ධාන්‍ය වර්ග අන්න ඒවා ආශ්‍රිතව නිෂ්පාදනය කරන එක්ස්ට්‍රැක්ෂන් ෆුඩ්. ඊට පස්සේ ඊළඟ එක තමයි ප්‍රෝටීන් ආශ්‍රිතව නිෂ්පාදනය කරන එක්ස්ට්‍රැක්ෂන් ෆුඩ්. ඔයාලා දන්නවා මේ එක්ස්ට්‍රැක්ට් කරපු ෆුඩ්. ඔයගලන්ට එකපාරට එක්ස්ට්‍රැක්ට් කිව්වහම ඔලුවට යන්නේ නැති වෙන්න පුළුවන්. ඒ උනාට හිතන්නකෝ නූඩල්ස් ಜಾති ඊට පස්සේ පැස්ටා ಜಾති කියලා. අන්න ඒවා ඇයි මේ මිනිස්සු අතර වැඩි වශයෙන් පොපියුලර් වෙලා තියෙන්නේ ජනප්‍රිය වෙලා තියෙන්නේ කියලා අපි ඊළඟට බලමු. ඇයි මෙහෙම පොපියුලර් වෙලා තියෙන්නේ කියලා බලනකොට ප්‍රධානම හේතුව වෙන්නේ easy to use. ඒ කියන්නේ මේවා හරිම ලේසියිනේ අපිට පාවිච්චි කරන්න. ඒ කියන්නේ දැන් නූඩල්ස් එකක් ගත්තොත් එහෙම කඩෙන් ගත්තා පැකට් එකක් හැදුවා වතුරට දැම්මා ලුණු හරි මොන හරි දාන්න තියෙන ටික දැම්මා ඊට පස්සේ කුක් කරලා කෑවා. අන්න එහෙමනේ. එතකොට ගොඩාක් මේකට ඉන්ග්‍රීඩියන්ට්ස් දාන්න ඊට පස්සේ තම්බන්න ඊට පස්සේ බදින්න කියලා එක එක මෙතඩ්ස් ගොඩක් නැහැනේ. ඒ කියන්නේ ගත්තා දාන්න තියෙන ටික දැම්ම තැම්බුවා කෑවා. එහෙමනේ. එතකොට easy to use මේක ගත්ත ගමන් ලේසියෙන්ම හදාගෙන කන්න පුළුවන්. ඒ වගේම තමයි හරිම ඇට්‍රැක්ටිව්. ඇට්‍රැක්ටිව් කියන එක ගත්තාම මේක ගොඩක්ම රිලේට් වෙන්නේ පොඩි ළමයිත් එක්ක. දැන් පොඩි ළමයි කෑම කන්න හරිම හොරයිනේ සමහර වෙලාවට. අන්න ඒ වගේ අවස්ථාවක මේ වගේ ආකර්ශනීය ආහාරයක් ඒගොල්ලන්ට දුන්නොත් එහෙම ඒගොල්ලන්ගේ ආහාර අවශ්‍යතාවය ඉක්මනටම හරිම ලේසියෙන්ම සංසිඳවන්න පුළුවන්. ඒ කියන්නේ මේ ආහාර හරිම ඇට්‍රැක්ටිව් විදියට ආකර්ශනීය විදියට තමයි හදලා තියෙන්නේ. ඊට පස්සේ බැලුවොත් එහෙම උයන කට්ටියක ඒ කියන්නේ ගෘහණියන්ගේ හරිම ඒගොල්ලන්ට හරිම ඵලදායී වෙන දෙයක් තමයි ලෝ කුකින් ටයිම් එකක් තමයි මේවට තියෙන්නේ. ඒ කියන්නේ හරිම කෙටි කාලීනව කෙටි කාලයකින් මේක උයාගෙන අවසන් කරන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි easy to carry. මම කලිනුත් කිව්වා මේ ආහාරවල තියෙන density එක. ඒ කියන්නේ shape එකට, ඒ කියන්නේ ප්‍රමාණයට සාපේක්ෂව මේවා තියෙන බර ඉතාම අඩු. එතකොට හරිම ලේසි එහා මෙහා ගෙනියන්න. transport purpose එකට ඊට පස්සේ කඩේ ඉඳන් ගෙදරට ගේනකොට අන්න ඒ වගේ දේවල් කරනකොට හරිම ලේසියෙන් මේ වගේ ආහාර ಜಾති ගේන්න පුළුවන්. දැන් හිතන්නකෝ එළවලු ගේනකොට තියෙන බරයි පැස්ටා පැකට් එකක් ගේන තියෙන බරයි දෙකක් නේ. කියන්නේ සමාන නැහැනේ. කියන පැස්ටා පැකට් එකේ බර හරිම අඩුයි. ඒකට ඒ කියන්නේ මේවා කැරි කරන්නේ මේවා එහෙ මෙහෙ ගෙනියන්න හරිම ලේසි. ඊට පස්සේ ඊළඟ කාරණාව තමයි versatility. ඒ කියන්නේ මේක එක්ස්ට්‍රැක්ට් කරපු ෆුඩ්ස් වල එක එක varieties තියෙන එක එක ආකාර තියෙන. දැන් අපි හිතුවොත් එimhe noodles තියෙනවා පැස්ටා තියෙනවා. ඒ දෙකෙන්ම එකම ටෙක්ස්චර් එක නෙමෙයිනේ අපිට ගන්න පුළුවන්. වෙන වෙන ටෙක්ස්චර්ස් වෙන වෙන රසයන් අපිට ගන්න පුළුවන්. එතකොට variety of foods තියෙන නිසා versatility කියන්නේ මේක විවිධත්වයක් තියෙන නිසා මිනිස්සු අතර ජනප්‍රිය වෙන ප්‍රධානම හේතුවක් වෙනවා. ඊට පස්සේ ඊළඟ කාරණාව බැලුවොත් එහෙම reduced cost. ඒ කියන්නේ මේවා තියෙන cost එක හරිම අඩුයි. දැන් noodles පැකට් එකක් ගත්තොත් එහෙම ඒවා දැන් වතුර දාලා ඒක තම්බනකොට noodles එකේ තියෙන ප්‍රමාණය ටිකක් වැඩි වෙනවනේ. ඒ කියන්නේ noodles මෙහෙම පුංචි කෑල්ලක් තියෙනවා නම් ඒක ඒ තිබ්බට වඩා මහත වෙනවනේ අපි කුක් කරලා ඉවර වෙනකොට. අන්න ඒ වගේ. එතකොට අපිට ඉතාම අඩු ප්‍රමාණයකින් වැඩි නිෂ්පාදනයක් ගන්න පුළුවන් නිසා අපිට කියන්න පුළුවන් මේක reduced cost. මේකේ cost එක කියන්නේ පිරිවැය අවමයි කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක ඉන්ඩස්ට්‍රියල් පැත්තෙන් හිතුවොත් එහෙම ඒගොල්ලන්ට හරිම ලේසියෙන් ඉක්මනට වැඩි නිෂ්පාදන ප්‍රමාණයක් නිෂ්පාදනය කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. මොකද මැෂින් එකට raw materials ටික දාන්න විතරයි තියෙන්නේ. ඒකෙන් ගානට process වෙලා අවසානයේ end product එක හරිම ඉක්මනින් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ extraction කියන food processing method එකේ principles ටික අපි ඊළඟට කතා කරමු. මේක principles යටතේ මුලින්ම කතා කරන්න තියෙන්නේ mechanical shear and pressure. මේකට අපි raw materials දැම්මට පස්සේ අපි මේකට ඇතුලේ mechanical pressure එකක් ලබා දෙනවා. අන්න ඒ pressure එක මේකේ principle එකක් විදියට සලකනවා. ඊට පස්සේ heat transfer එක තමයි දෙවෙනි principle එක. මේකට ලබා දෙන heat එක කොහොමද transfer කරන්නේ? කොච්චර වෙලාවක් දෙනවද? මොන තරම් heat එකක්ද දෙන්නේ? කියන එක මේක යටතේ principle එකක් විදියට අපි කතා කරනවා. ඊළඟ principle එක බැලුවොත් එහෙම මේක continuous process එකක් විදිහට තමයි යන්නේ. ඒ කියන්නේ raw materials දානවා, ඒකට අදාළ තව තියෙන දේවල් ingredients දානවා. ඊට පස්සේ ඒක අර machine එකේ දාලා අවශ්‍ය විදිහට අපිට අවශ්‍ය product එක එන විදිහට continuous process එකක්. ඒ කියන්නේ දිගින් දිගටම සිදු වෙන ක්‍රියාවලියක් විදිහට තමයි අපි මේ extraction food processing method එක හඳුන්වන්නේ. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම දැන් මේකට machine ගන්නවා කියලා කිව්වනේ. machine එකේ නම මොකද්ද කියලා මේක extraction කියන food processing method එකට ගන්න extruder කියන machine එක යොදා ගන්නවා. ඊට පස්සේ මේකේ තියෙන applications බැලුවොත් එහෙම අපි මුලින්ම කිව්වා වගේ snacks ಜಾති, ඒ කියන්නේ ඔය TP tips ಜಾති, අන්න ඒ වගේ දේවල් හදනවා. ඊට පස්සේ මස් ආශ්‍රිත නිෂ්පාදන වලට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊට අමතරව confectionery foods, ඒ කියන්නේ ඔය noodles, pasta, ඒ වගේ දේවල්
මේ එක්ස්ට්‍රැක්ෂන් කියන ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක යටතේ හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එකේ තියෙන වාසි, ඒ කියන්නේ බෙනිෆිට්ස් මොනවද කියලා අපි බැලුවොත් එහෙම මේකෙදි අපිට පුළුවන් නියුට්‍රිෂන් ලෙවල් එක ඉන්ක්‍රීස් කරලා තියාගන්න. ඊට අමතරව අපිට පුළුවන් මේකේ ටෙක්ස්චර් එක සහ ස්ට්‍රක්චර් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් බ්‍රෙක්ෆාස්ට් සීරියල්ස් වල තියෙන ටෙක්ස්චර් එකයි නූඩල්ස් පාස්තා වල තියෙන ටෙක්ස්චර් එකයි වෙනස් නේ. ඒ කියන්නේ එකම ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක වුණාට අපිට පුළුවන් එක එක විදිහේ ස්ට්‍රක්චර්ස් ටෙක්ස්චර්ස් පවත්වා ගන්න. ඊට අමතරව මේකේ අපි කිව්වා තියෙන මොයිස්චර් කන්ටෙන්ට් එක සෑහෙන දුරට අඩු කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මොයිස්චර් කන්ටෙන්ට් එකනේ වැඩිපුරම බලපාන්නේ ආහාරය ස්පොයිල් වෙන්න, ඒ කියන්නේ ආහාරය නරක වෙන්න. එතකොට මේකේ සෙල්ෆ් ස්ටැබිලිටි එක මේ ආහාරයේ ස්ථායීතාවය පවත්වා ගන්න, නරක නොවන විදිහට පවත්වා ගන්න මේ එක්ස්ට්‍රැක්ෂන් කියන මෙතඩ් එක අපිට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මේ එක්ස්ට්‍රැක්ෂන් කියන මෙතඩ් එකෙන් ආහාරයේ තියෙන ඉෆෙක්ට්ස් මොනවද, බලපෑම් මොනවද කියලා බැලුවොත් එහෙම අපි මේ එක්ස්ට්‍රැක්ට් කරපු ෆුඩ්ස් ගැන හොඳට බැලුවොත් එහෙම ඔයගලන්ට මතක් වෙන්න ඕනේ අනිවාර්යෙන් මේ හැම එක්ස්ට්‍රැක්ට් කරපු ෆුඩ් එකක්ම කලරින් දැම්මේ නැත්නම් අනිවාර්යෙන් තියෙන්නේ ලා කහ පාටකට. ඒ කියන්නේ දැන් හිතන්නකො නූඩල්ස්, ඊට පස්සේ පාස්තා, පස්සේ ටිපිටිප් ಜಾති ඔය හැමදේම එක්ස්ට්‍රැක්ට් කරලා තියෙනවා කියලා මම කියවනේ. එතකොට ඒ එක්ස්ට්‍රැක්ට් කරපු ෆුඩ්ස් වල යුනික් ෆීචර් එකක් තමයි මේවා කහ පාටින් යුක්ත වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන නියුට්‍රිෂනල් කන්ටෙන්ට් එක ගැන කතා කරොත් එහෙම මේකේ අන්තර්ගත වෙලා තියෙන විටමින්ස් ಜಾති ඒ වගේ දේවල් විනාශ වීමකට ලක් වෙන්නේ නැහැ බොහෝ දුරට. ඒ කියන්නේ විටමින්ස් ಜಾති වගේ තියෙන නියුට්‍රිෂනල් කන්ටෙන්ට් එක වෙන බලපෑම ඊටාම අවම මට්ටමක තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ එක්ස්ට්‍රැක්ෂන් කියන මෙතඩ් එක අපි භාවිතා කරනකොට කරන්න ඕනේ කන්සිඩරේෂන්, සලකා බලන්න ඕනේ කරුණු සහ මේකට එන චැලෙන්ජස් මොනවද කියලා අපි ඊළඟට බලමු. අපි අනිවාර්යයෙන්ම මේ චැලෙන්ජස් ගැන කතා කරනකොට මේකට ගන්න ඉන්ග්‍රීඩියන්ට් සිලෙක්ට් කරන තැන ඉඳන්ම අපි හොඳ අවධානයකින් ඉන්න ඕනේ. ඒ කියන්නේ මේකට ගැළපෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද, මේ එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන් දේවල් මොනවද, බැරි දේවල් මොනවද කියලා අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ මැෂින් එකට හානි වෙන්න ඉඩකඩ තියෙනවා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මේ ප්‍රොසෙස් එක දිගින් දිගට කරගෙන යනකොට මැෂින් එක මේන්ටේන් කරන්න ඕනේ. ඒ කියන්නේ මැෂින් එක අපි බලා ගන්න ඕනේ. මොනවගේ තියෙන මේකේ තියෙන මොන හරි ෆෝල්ට් එකක් ආවොත් එහෙම මුළු ප්‍රොසෙස් එකම ඉවරනේ. එතකොට තියෙන රෝ මැටීරියල්ස් ටිකත් ඉවරයි. ඊට පස්සේ අවසානයේ එන්ඩ් ප්‍රොඩක්ට් එකට අපි පාවිච්චි කරන්න බැරි වෙනවා. එතකොට ඒක නිසා අනිවාර්යෙන් මැෂින් එකේ මේන්ටේනන්ස් එක හොඳටම තියාගන්න ඕනේ. ඔන්න ඔය කියන කාරණා තමයි මේ එක්ස්ට්‍රැක්ෂන් කියන ෆුඩ් ප්‍රොසෙසින් මෙතඩ් එක යටතේදී අපිට කතා කරන්න තියෙන්නේ. ඉදිරියේදී මේ වගේ ලෙසන්ස් ගොඩක් එක එක පැතිකඩයන් පිළිබඳව කරන්න අපි සූදානම් කරලා තියෙනවා. එහෙනම් ඉතින් අපිත් එක්ක ටච් එකේ ඉන්න සරසි TV YouTube නාලිකාව subscribe කරන්න. bell icon එකත් click කරලා notification enable කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එනවා.